මෙතෙන්ට ආවේ යුතුකමක් ඉෂ්ට කරන්න. ඒ යුතුකම තමයි සැඟවුණු බලවේගය රනිල් වික්‍රමසිංහ. විසඳුම රනිල්. තව ඉස්සරහට මේ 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 ජනතාවට මේකෙන් තොර කිසිම මේ එකක් නෑ. රනිල් වික්‍රමසිංහ වටා තමයි මුළු ජනතාවම ඒක රාශී වෙන්නේ. ඒක නිසා අද මේ රටේ ජනතාවට අවබෝධ වෙන්න අපි කාලයක් දීලා තියෙනවා. මේක අවබෝධ වෙමින් යනවා. නැත්තම් මේ බලය කියන එක අපිට අරගන්න පුළුවන් ඕන වෙලාවක අපි ඒ වුණාට ගන්නෙ නෑ. නියම අවබෝධය ජනතාවට ලබලා දීලා ජනතාව විසින්ම අපේ නායකතුමාට ආරාධනා කළොත් පමණයි මේ ආණ්ඩුව අපි බාරගන්නේ. මොකද හේතුව මේක ජනතාවට අවබෝධ නොකර බාරගත්තොත් අවුරුදු දෙකකින් ඇවිල්ලා අපේ නායකතුමා මේ ඍණ ආර්ථිකය දන කළා, මහා භාණ්ඩාගාරය පුරවලා මුන් හැමදාම ඇවිල්ලා ජනතාව රවට්ටලා ජාතික ආලේ පෙන්නලා මේ අපේ නායකතුමාගේ ඔටුන්න උදුරගත්තා. මෙතුමා මේ 75 වසරක සාපයක් කියලා එක්සත් ජාතික පක්ෂ පිට දාලා මුන් අවුරුදු 60ක් මේ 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 කරපු විනාශයවත් LTTE එක අවුරුදු 30ක් මේ රටේ කරපු යුද්ධයක් ඒ කිසි දෙයක් සලකන්නේ නැතුව මිනිස්සුන්ගේ ජනතාවගේ ජන මනස විකෘති කළා. රනිල් වික්‍රමසිංහගේ ඔටුන්න උදුරගෙන දැන් අද ඒ වලේ වැටිලා මුන් මෙහෙම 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 අත් දෙක ගහගෙන ගහ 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 ඉන්නෝ. පතුල නොපැපෙන අගාධයකට මුන් පැන්නා. මේ ස්වභාව ධර්මයෙන් තමයි මුන්ට මේ ගුණ්ඩුව දුන්නේ. මුන්ගේ නරක චේතනාවෙන් තිබුණේ නරක චේතනාවද මේ රට 69 ලක්ෂය මුන්ට ඡන්දෙ දීලා මුන්ව අමාරුවේ දැම්ම කියලා අපි කියනවා. අද මේ රට බේරගන්න රනිල් වික්‍රමසිංහත් එක්ක අපි ඉදිරියේ දෙනවයි සමස්ත රටේ ජනතාවට අපි කියනවා.